හායි යාළුවනේ, good evening. අද මම ඔයගොල්ලන්ට ඇත්තටම හරිම ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවේ. මොකද මම අද මගේ ඔෆ් දවස. මං අද බීච් එකට යනකොට මේ දැක්ක දේවල් තමයි. ඒ කියන්නේ හරිම ලස්සනයි. මං දන්නේ නෑ මේ සතාට කියන නම මොකක්ද කියලාවත්. මේ මං ඉතින් එයා වීඩියෝ කරා. මොකද සද්ද බද්දයක් නැති නිසා එයා ඇවිදගෙන ගියා ඉස්සරහට. නැත්තම් එයා හිටිය අර අපේ ලංකාවේ ඉන්නවනේ ගොළු බෙල්ලෝ වගේ සත්තු ජාතියක්. ඒ වගේ තමයි වහගෙන හිටියේ. බීච් එකේ කිසිම සද්දයක් නැති නිසා මේක ඇත්තටම මේ ගෙස්ට්ලා නැති ස්ටාෆ් ඒරියා එකක්. ඉතින් මෙයා ඇවිදින්න පටන් ගත්තා. මේ මං එයාව කැමරාවට අල්ලගත්ත විදිය තමයි ඉතින්. එයා මෙහෙම ඇවිදගෙන ඇවිදගෙන මගේ කැමරාවත් පාස් කරගෙන පෙරළගෙන තමයි යන්න ගියේ. ඇත්තටම මං මේ සතාව අදමයි දැක්කේ. සමහර අයට සැරත් ඇති ඇඟේ ගෑවුනොත් එහෙම. තව මගේ ළඟ මේ වගේ ලස්සන වීඩියෝස් තියෙනවා. ඔයගොල්ලෝ මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බයි..